සුබ දවසක් කියලා SL Bonn Academy YouTube channel එකට ඔයගොල්ලෝ අදත් සාදරයෙන් පිළිගන්නවා යාළුවනේ. ඉතින් මගේ channel එකට අලුත් කෙනෙක් නම් ඔයා දැන්ම මේ ඇහින් තියෙන රත් පාට subscribe button එක click කරලා ඊටත් ඇහින් තියෙන bell icon එක all කරලා තියාගත්තොත් my YouTube එකට upload කරන මෙන්න මේ වගේ videos ඔයාගේ mobile එකට notification මාර්ගයෙන් ඉක්මනින්ම ගෙන්න ගන්න පුළුවන්. ඉතින් යාළුවනේ subscribe 500 ආපු එකට ඔයගොල්ලෝ gift එකක් දෙන්න බැරි වුණා මට. ඉතින් ඒ වෙනුවට මට ලොකු දෙයක් කරන්න නම් බෑ යාළුවනේ. ඉතින් YouTube channel කරන අය තමයි ගොඩ දෙනෙක් මගේ channel එකේ රැඳිලා ඉන්නේ. ඉතින් ඒගොල්ලොන්ට ගොඩක් වටී කියලා හිතෙනවා මම මේ දැන් ඔය කට්ටියට දෙන්න යන දේ. ඉතින් යාළුවෝ ඔය කට්ටිය දැකලා ඇති videos බලද්දී video එක බලන අතරතුර channel එක subscribe කරන්න කියලා එක එක විදිහට bell icon click කරන විදිහේ videos එකක් අපි බලන videos එක ඇතුලේ display වෙනවා ඔය කට්ටියට බලා ගන්න පුළුවන් කමක් ඇති. ඉතින් මම දැන් කට්ටියට පෙන්නන්න මෙන්න මේ විදිහට එක එක විදිහට subscribe button like කරන්න එතකොට subscribe කරන්න කියලා මෙන්න මේ වගේ notification ඔය කට්ටිය වීඩියෝ එක බලන අතරතුර ඔය කට්ටියට මෙන්න මේ විදිහේ ඒවා ඔය කට්ටියට එනවා දැකලා ඇති. ඉතින් මම subscribe button පහක් ඔය කට්ටියට දෙන යාළුවනේ gift එකක් විදියට මම description area එකේ ඔය කට්ටියට link දාලා තියන්න. ඉතින් description එකට ගිහිල්ලා ඔය කට්ටියට කැමති subscribe button එක download කරගන්න පුළුවන්. ඉතින් ලොකු දෙයක් නන් නෙමෙයි යාළුවනේ subscribe 500ක් ආපු නිසා ඒකේ gift එක විදියට තමයි මම මේ විදියට දෙන්නේ. වෙන අය නම් card දෙන්නේ යාළුවනේ. ඉතින් මට card දෙන්න හැකියාවක් නැහැ මේ දවස්වල තියෙන තත්ත්වෙත් එක්ක. ඉතින් යාළුවනේ මේ subscribe button පහ ඔය කට්ටියට download කරගන්න පුළුවන් free media free link මම දාලා තියන්නම් පහළ description area එකේ. ඔයගොල්ලෝ ගිහිල්ලා ඔය කට්ටියට ඕන කරන subscribe button එක download කරගන්න. ඉතින් යාළුවනේ ඔය කට්ටිය subscribe button එකක් video එකකට add කරගන්න දන්නේ නැත්නම් මම ඊළඟට video එකක් ගේන්න ඔයගොල්ලොන්ට මේ green screen subscribe button එක කොහොමද ඔයාගේ video එකට add කරගන්න කියලා ඒකත් මේ වගේ විනාඩියකින් දෙකකින් වගේ කියලා දෙන්න පුළුවන්. ලොකු දෙයක් නෑ ගොඩක් දෙනෙක් දන්නවා. ඉතින් දන්නේ නැති අය ඉන්නවා කියලා මම හිතනවා. ඒක නිසා ඒගොල්ලොන්ට දැනගන්නත් එක්ක මම වීඩියෝ එකක් ගේන්නම් යාළුවනේ. ඉතින් subscribe button එක ඔය කට්ටිය මේ විදිහට download කරගන්න යාළුවනේ. subscribe 500 ආපු එකට ගොඩක් සතුටුයි. ඉතින් community tab එකත් on වෙලා තියෙනවා. ඔය කට්ටියකට community tab එක on වෙලා නැත්නම් subscribe 500 ඇවිල්ලා ඒ වීඩියෝ එකකුත් මම කලින් කරලා තියෙනවා. ඒකත් බලන්න. ඉතින් subscribe 500ක් දුන්න ඕගොල්ලෝ හැමෝටම ගොඩක් ස්තුතියි. ඉස්සරහටත් යාළුවනේ දිගටම රැඳිලා ඉන්න කියලා ආරාධනා කරනවා මගේ channel එකත් එක්ක. එහෙනම් යාළුවනේ මම මේ වීඩියෝ එක අවසන් කරනවා.